අයිබෝන් Ceylon Agri අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි මේ වන විට ගොඩක් දන්නවා දැන් අපි ගෙවත්ත හදාගෙන එක්කෝ පළතුරු පැල නැත්නම් එළවලු පැල හිටවගෙන නැත්නම් ඉඩ නැත්නම් බඳුනක වබලා හරි අපි දැන් මේ වන විට අපේ ගෙවත්තේ යම් කිසි තාක් දුරට වගාවක් මොනවා හරි අපි ආරම්භ කරලා තියෙනවා. මොකද ඒතරම් දැන් අපේ අය ගොඩක් වගාවට උනන්දුයි. නමුත් මේ වගාව කරගෙන යනකොට අපිට අපි අතින් පොඩි අඩුපාඩුකම් සිද්ධ වෙනවා. ඒක අපට අර වගාවේදී අන්තිමට පළ දරනකොට බලපානවා. ගොඩාක් දෙනෙක් අතින් පොඩි අඩුපාඩුකම් වෙනවා. බලන්නකෝ මෙන්න මේ ඔබට මේ දකින්න තියෙන මේ බඳුන මේක අර කැලමන්සෝ කියන නාරම් විශේෂය. සමහර වෙලාවට අපි නොදිනුවත්ව ගෙඩියක එක පැත්තක් කුණු වෙලා අපි ඕක ඒ ගෙඩිය වැටෙනවා. වැටුනහම අපි මොකද කරන්නේ? මෙන්න මේ වාගේ අපි ඒක ඒ බඳුනටම දානවා. දැන් අපි ගොඩක් දොරට අපි ගොඩක් වීඩියෝ වල කතා කරනවා සමහර වර්ග පළතුරු කෑලි පෝර තියෙනවා. ඒ පෝර ඒ ගහට අවශ්‍ය වෙන නිසා සමහර ගොඩක් අය කරන්නේ ඒ ගෙඩියම අන්න ඒ වගේ බඳුනකට දානවා. මේ දාලා තියෙන්නේ මේ බඳුනේ නාරම් විශේෂය. නාරම් කියන්නේ ගෙඩියක මේ ගොඩක් පුරට තියෙන්නේ ඇසිඩ්. ආම්ලිකතාවය තමයි තියෙන්නේ ගොඩක් ඒ පසට එකතු වුණොත්. ඒ නිසා මේ වැඩේ අපි ඇත්තටම කරන්න හොඳ නැහැ. මොකද මේ ගෙඩිය මේකට දාලා මේක නරක් වුණාම ඒකේ තියෙන අර ඇඹුල් අපි කියන්නේ ඇසිඩ් එක ඔක්කොම ඒකට නරක් වෙලා ඒක දිය වෙලා ඒකට බහිනවා. එතකොට මේ පසේ තියෙන pH එක කියන්නේ ආම්ලිකතාවය වෙනස් වෙනවා. ඒ කියන්නේ ආම්ලිකතාවය වැඩි වෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ ගහ හැදීම සම්පූර්ණයෙන්ම බාල වෙලා පසේ pH එක වෙනස් වෙනවා. එතකොට පසේ අම්ල ගතිය වැඩි වෙලා මේකේ කොළ වැටිලා ඊට පස්සේ කහ පාට වෙලා ගහ වෙනස් වෙනවා. ඒ නිසා ඇඹුල් තියෙන කිසිදු පළතුරක් ඉදුණට පස්සේ බඳුන් වලට දාන්න එපා. ඒවා සාමාන්‍ය ඩස්බින් එකට ඒ කියන්නේ අපි පෝර දාන ගොඩකට දාලා දිරලා ගියාට කමක් නැහැ. පළතුරු නම් කෙහෙල්ලෙලි වගේ දේවල් පාවිච්චි කරන්න. ඒක ඒ පළදාවක් එන්න. ඒක ඉතාමත් වටිනා පෝරක්. ඒ වගේම තමයි මේ වාගේ වටිනා කියන අදහස් ඔබට දැනගන්න පුළුවන් Ceylon Agri අපගේ channel එක ඔබ subscribe කරලා තිබොත්. Ceylon Agri අපගේ මේ channel එක subscribe කරලා ඔබට පුළුවන් bell icon එක click කරන්න. එතකොට පුළුවන් අපි දමන මෙවැනි අංගනා වීඩියෝ ඔබට ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්. www.ceylonagri.lk The best way to go green.